ඔන්න මමත් දන්න දෙයක් තියෙනවා. දන්නවද මිස්ටර් වොන්කා, මමත් රටකජු ව්‍යාපාරිකයෙක්. අරගන්න. ඒක නිකන් පින්තූරයක් විතරයි. ඈ? කොල්ලෙක් නෙවෙයි. ඔයාගේ පුතාගෙන් පුංචි කෑල්ලක් විතරක් නම් එන්නේ මොන කෑල්ලටද කැමති? මේක විහිළු කරන වෙලාවක් නෙමෙයි. කෑ ගහන්න ඕනේ නෑනේ. ඇහුවේ ප්‍රශ්නයක්. මං අහලා තියෙනවා හැදෙන ළමයි හොඳට ඇදෙන බව. කොහොමද දෙපැත්තට ඇද්දොත්? දෙපැත්තට අදින්න? අකමැති නම් එහෙමින් කියන්න. වෙන මොනවා කරන්නද? එයා අදින්නම වෙනවා. අපිට දැන් වෙලාවක් නෑ. පුළුවන් තරම් ඉක්මන් කරන්න. අද දවසේ අපිට වැඩ ගොඩාක් තියෙනවා ඉතුරු වෙලා කරන්න. හොඳ වෙලාවට අපිට මේ වීදුරු ලිෆ්ට් එක නැගලා ඕන. ඇවිද ගන්නවත් බැරි ආච්චිලා සීයලත් එක්ක ඔයාලා චොක්ලට් ෆැක්ටරියක් කොහොමද කරන්නේ? තරහක් නෙවෙයි. ඒක අපි දන්නවා මෝඩයා. මං කියන්නේ හිටියේ අපි දෙන්න ලිෆ්ට් එකේ යන්න පුළුවන් කොහොමද? මේ දොරේ අලවන්න ඕන ස්ටිකර් එකක්වත්. ඔයා ළඟ රට කජු සුවඳයි. මං රට කජු වලට කැමති. ඔව්, thank you. ඔයාලා ළඟ පරණ.